අද අපි හදන්න යන්නේ කිරිපිටි කිරිබත් එකක්. මෙතන තියෙනවා හාල් කෝප්පයක්. මේ මුතු සම්බා. මේක මම දාගන්නවා මගේ වළඳට. තියෙන මුතු සම්බා එක. මේක තමයි පාවිච්චි කරන්නේ. අපි වත්තට දාගමු. තියෙන මුතු සම්බා එක. මම කොම්ප්ලිට් එක හදාගෙන ඉති මේ කුඩු මේ කෝප්පයක් මම කෝප්ප එකමාරක් වගේ දාගන්නවා. මම සාමාන්‍ය ආසයි හොඳට මේ කිරිබත් එක පෙරි වෙලා වගේ කන්න මේක ඊට පස්සේ මම රත් කරගන්න යන්නේ ලුණු ටිකක් අපි දාගමු. ලුණු ටිකක් දාලා මේක රත් කරගෙන උයා ගන්නවා. මම මෙතන හදලා තියෙනවා පිටිකල කිරිපිටි හදාගෙන තියෙනවා. මම මේකෙන් ටිකක් තමයි දාගන්න යන්නේ මගේ කිරිබත් එක හදන්න. අපි මේක දාගමු. මේක නන් ස්ටික් හින්දා වැඩි දාන්න හොඳ නෑ. 3 බලමු. 3 නම් හොඳයි වගේ. මේ තියෙන්නේ 3ට දාලා තියෙන්නේ. පේනවද? ඔව් මේ අනිත් එක පේනවා. මේ තියෙන්නේ 3ට දාලා තියෙන්නේ. 3ට දාලා තියෙන්නේ මේ වගේ ගින්දරකින්. නන් ස්ටික් නම් වැඩි රත් වෙන්න දෙන්න හොඳ නෑ. මේක මම කුරු ගානවා කැට කැට තියෙන හින්දා කුරු ගාලා වහලා උයා ගන්නවා. ලුණු ටිකක් දාලා වහනවා. ඊට පස්සේ මම පෙන්නන්න ඕගලන්ට හදන හැටි කිරිබත් එක. මම තව වතර කෝප්ප භාගයක් දාලා හැදෙන්න තිබ්බා. ඉදලා නැතුව තිබුණ හින්දා. දන්නවා හරි බත් එක. අපි දැන් කිරි දාමු. මේ තියෙන අපේ කිරි එක. මේක මම ලුණු දාගත්ත රසපදමට. අයියෝ මේකට ගන්න විදියක් නැහැ. පොඩ ඉන්නවා ඇදලා එන්න මේක රස්නේ තාම. හරි මගේ බත් එක කර වෙනවා. ඊට ඉස්සෙල්ලා අපි දාගමු. බලවෙන්න නෑ කොච්චරද කියලා මම ටක් ගාලා දැම්මා. මොකද මේ මගේ බත් එක සටපට ගන්නවා කර වෙයි කියලා බයයි. මම ටිකක් දාගත්තා. මම නම් ඉතින් මේ බල්ලා දාන්නේ. මම පෙන්නන ඔයගලන්ට කොච්චරක් ඉවරුණාද කියලා මේකෙන්. මේ තියෙන මගේ භාජනේ මේකේ මේ බාන උඩටම තිබුණනේ. ඊටම කියන්නේ මෙසන්ට වගේ තිබුණනේ. මෙච්චරක් වගේ මං හිතන්නේ කෝප්ප 2-3ක් වගේ දාගත්තා. ඉතින් මේක දැන් අඩු කරමු අපි. මේක වහමු. වහලා අඩු කරමු අපි. මෙතන තියෙන්නේ 5ටනේ. දැන් 3ටනේ. 3ට නෙමෙයි 2ට දාමු. 2ට බලමු. 2ට නම් හොඳයි. මම මෙහෙම තියලා උයා ගන්නවා කිරිබත් එක හැදෙන්න. තව ලුණු ටිකක් එහෙම මට දාන්න ඕන වෙයි. මම පස්සේ බරහා බලලා කියන්නම් කොහොමද කියලා. එතකොට මම ආයෙන්නම් කිරිබත් එක හැදුනාම. හරි. මම මේ වෙලාවත් පෙන්නන්න පටන් ගන්නම්. එතකොට ඔයගලන්ට බලා ගන්න කොච්චර මිනිත්තු ගිහිල්ලාද කියලා. අද නම් හැම වෙලෙම පෙන්වෙන්නේ නෑ. මේ තියෙන්නේ මගේ කිරිබත් එක තාම හැදෙනවා. හිමීට හැදෙන්නේ මොකද මම අඩු කරපු හින්දා. අඩු කරේ නැත්නම් යට මේ කර වෙනවා. යනට ඒ කර කැලිත් රහයි. අපි බලමු. බත් එක නෝ ඉතිලා කිරිබත් එක තිද්දීගෙන එනවා. අපි ආයෙ තව ටිකකින් බලමු. මේ මම මේක පාවිච්චි කරාට මම ආයෙ පාවිච්චි කරන්න නැතුව ඉන්නම්. මේ
මේවා හොඳ නෑ පාවිච්චි කරන්න non stick cookware එක්කලා ඇලෙන්නේ නැති වාහන වළඳල් එක්කලා මේ වළඳක් එක්කලා මේ වගේ stainless steel යකඩ stainless steel මේ වගේ යකඩ බඩු යකඩ ගෑරුප්පු පාවිච්චි කරන්න හොඳ නැහැ. ඉතින් ඒකටම හදලා තියෙන හැඳි භාවිතා කරන්න. නැත්නම් ඊටත් වඩා හොඳයි ලී හැඳි පාවිච්චි කරන්න. මං මේකටම හදලා තියෙන හැඳි තියෙනවා මල් ළඟ. ඒකක් අරගෙන එන්න. දැන්ට මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ හැන්දක්. මේවා පාවිච්චි කරන්න පා මේ මම සමෝස හදන්න ගිහිල්ලා පිච්චුණා මේ හැන්ද. ඉතින් මේ වැඩි කින්දරේ පාවිච්චි කරන්න බෑ. ෆැරන්හයිට් අංශක 400ට වගේ මම බලලා ලියලා තියන්නම් කොච්චර සෙන්ටිග්‍රේඩ්ද කියලා. ඒ වගේ මම හිතන්නේ 300 වුණත් බැරුව ඇති. ඉතින් බලාගෙන පාවිච්චි කරන්න. දිගඹුරු තෙලේ බදින දේවල් වලට පාවිච්චි කරන්න එපා. මේවා ලී හැන්දක් පාවිච්චි කරන්න. මේක මම පාවිච්චි කරන්න යන්නේ. ඕකේ. බලමු අපේ බත් එක කිරි බත් එක. තව කිරි යට එකතු වෙලා තියෙනවා දැක්කද? මට මද්දි තව හැදිලා කිරි ඉතුරු වෙලා හින්දා මම තව ලුණුත් මදි. මම ලුණුත් දාලා කිරි ටිකත් හැදෙනකන් කිරි ටිකත් තව උරා ගන්නකන් ඉඳලා හැදුනාම පෙන්නන්නම්. දැන් ටික ඉස්සෙල්ලා මේක ඇල්ලලා බැලුවා. මේකේ රහ හොඳයි. ගතියත් හොඳයි. මට ඇති මම වහනවා මේක. වහලා මගේ පිඟාන ළඟට අරගෙන දාගන්න යන්නේ මේක පිඟානට. මාලේනවා මේ පිඟාන මට අරන් දුන්න මගේ මහත්තයා. දැක්කද මං අඩුවෙන් රස්නේ දාලා ඉව හින්දා යට කර වෙලා නැහැ බලන්නකෝ. සාමාන්‍යයෙන් වැඩියෙන් මේ ගින්දර දාලා ඉවුවොත් යට කර වෙනවා. ඉතින් මම මෙතනට පෙතාගත්තා. මේක තවා ගන්න ඕන ඉටි කොලයකින්. මං ඉටි කොලයක් අරගෙන එන්න. අපේ ආච්චි මාමා එයාට දැන් අවුරුදු 102යි මාසේ 11යි ගානක් වෙනවා. මේ එයා තවා ගන්න ඉටි කොල එයා තවා ගන්න ඇත්තටම මේ කෙහෙල් කොලෙන්. ඒ වුණාට ඉටි කොලෙන් තවන්න පටන් ගත්තා. මම කෙහෙල් කොල ගන්නකම් ඉටි කොලෙන් තවන්න මං හිතන්නේ ආච්චි මම්මා හරි
මැනිකේ ආන්ටි හරි ඉටිකොලෙන් තව නම් මම දැකලා තියෙන එක වෙන්න ඇති මම ඉගෙන ගත්තේ. හරියට මතක නෑ. පොඩි කාලේ දැක්ක දේවල් චූටි කාලේ. ඉතින් මං ඉටිකොලයක් අරන් එන්නම්කෝ. මම මේ ඉටිකොලෙන් තවනවා මේක හරි උණුයි අත පුච්ච ගන්න එපා. මේ වෙනකන් තියන්නත් එපා මේක. මෙහෙම ලස්සනට කිරිබත් එකක හැඩයට රවුමට වගේ රවුමට කරගන්න මේ නිමෙන් ඉස්සෙල්ලා මේ විදිහට ෂේප් එක මේ විදිහට කිරිබත් එකේ විදිහ හැඩය හදාගන්න. හදාගත්තට පස්සේ කපලා නිවෙන්න තියන්න එතකොට සෙට් වෙනවා. කිරිබත් එක හරියට හැඩයට හැදෙනවා. කපපු ගමන් කිරිබත් එක කපලා ටක් ගාලා එළියට ගන්න හදන්න එපා කෑලි. කපලා තියන්න. ඉන්න මම පිහියක් අරන් එන්නම්. මම පිහියක් ගෙනාවා. මේ විදිහට මම කපනවා. දියමන්තියක ආකාරයට ඩයමන්ඩ් හැඩයට කපන්නේ. සද්ද වැඩි වුණානේ මගේ කටේ. මේ තියෙන්නේ මගේ කිරිබත් එක. මේක නිවුණට පස්සේ මම ඇවිල්ලා පෙන්නනම් කෑල්ලි කොහොමද ගන්නෙ කියලා. මේක නිවෙන්න තියන්න දැන්. එතකොට මේ හැදෙනවා. ඒ කෑල්ල ලස්සනට හැදෙනවා. බලමු මේක නිමිනා කියන්නේ හොඳටම නිවෙන්න දෙන්න එපා. මොකද උණුවෙන් කන්න එපා අපි. ඒ වුණාට ටිකක් මේක මෙහෙම හරියට හැදෙනකන් තියලා තියන්න ඕන. බලමු අපි හරියට කියලා. ටිකක් ඈඩ් කරාම මේ දැක්කද කිරිබත් එක වෙංගලා එනවා. ඒ වුණාට එච්චර හැදිලා නැහැ. දැක්කද? දැන් මේක දැක්කද කැඩෙනවා මේ. ඉතින් ඒකින්ද තව ටිකක් වෙලා තියන්න මේ. තව වෙලා තියමු අපි. දැන් මම වෙලා පෙන්නන්න. මේ බාපු වෙලා ඉඳලා බලමු විනාඩි කීයක් තිබ්බද කියලා මම. ඉතින් අපි තව වෙලා තියමු. මේ විදියට තියන්න බෑනේ. දෙන්න බෑනේ පිඟානකට දාලා. තව තියමු. හරිද? හරි දැන් මේ තියෙන වෙලාව අපි බලමුනේ දැන් ගන්න පුළුවන්ද කියලා. මේක ඉතින් ගොඩක්ම සීතල වගේ වෙලා නම් හැදිලා සෙට් වෙලා හරියට හැදිලි ඉවර වෙද්දි ආයෙ රත් කරලා ගන්න පුළුවන් නේ. දැන් නම් හැදිලා ඉවරයි. තව ටිකක් තියන්න පුළුවන් ඕන. තියලා රත් කරලා ගන්න පුළුවන්. මේ තමයි අපේ කිරිපිටි කිරිබත් එක කොකනට් මිල්ක් රයිස් එක නෙමේ powdered milk rice එක. ඉතින් මේක තව ටිකක් තියන්න තව හැදෙන්න ඕන. මම තව ටිකක් අය තියනවා.
ඒ වුණාට මේ වගේ තමයි පේන්නේ. මේ තියෙන්නේ අපේ කිරිපිටි කිරිබත් එක. බොහොම ස්තුතියි. හොඳින් ඉන්න. ජය ශ්‍රී.